සෙමින් සැලෙන සේ යශෝධරාගේ. බුදු හිමියන් වඩිනවා. ඔබතුමා දැන් කුමක්ද කරන්නට යන්නේ? ඒ සංසාර කුල යුවතිය සිරිපතුල් වල මඩ තැවරෙන්නට නොදී මා බුදු හිමියන් මේ මඩ ගොහරුවෙන් එගොඩ කරනවා. හැම ආත්මිකම හමු වුණු අය යුතුම් ලඳ ඒත් උන්වහන්සේට පූජා කරන්නට මලක්වත් මා ළඟ නෑ. උතුම් වුණ දියණිය කිය සුන්දර අමිත දෙවිත ලද බිරිඳයි බෝසත් කුමරුගේ හැම සසරෙම ගුණ මහිමට ළඟින් තියනවත් නැත. හැර යද්දි සිදුහත් ගිහිගේ මහ රැක තෙතුන් අශෝකයේ නැගේ පිවිතුරු දැස බුදු වී වඩිද්දී අය දිගු කර දැත අන්න පුතේ. ස්වාමීනි, වඩිනු මැනවි. දීපංකර බුදු සමයේ සුමිත්‍ර ඇවින කරන්න පැතුව ඇමි සංසාර චාරිකා ගෞතම බුදු වන තුර ළඟින්ම රැඳිවා සඳ කිඳුරු උමග වෙසන්තර ජාතක. ඔබ වහන්සේගේ ශ්‍රී පා යුග්මයට මම සේතුවක් වෙම්වා. මතු ලොවුතුරා බුදුව සියලු සත්වයන් සංසාර සාගරයෙන් ගොඩලන්නටද සේතුවක් වෙම්වා. දැකී දෙපා ළඟ යශෝධරාවෝ. මහණෙනි, මට ජීවිතය පුදා වූ මේ ධ්‍යානලාභී තපස්වී පුරුෂයා දස පාරමිතා පුරා සාරාසංඛ්‍ය කල්පලක්ෂයකින් මතු ගෞතම නම් බුදු වන්නේය. යශෝධරා නම් කුමරිය අගමෙහෙසොන් වෙයි. ඒ යශෝධරා මම වෙම්වා. ඒ රාහුල මාතාව මම වෙම්වා. පාරමිතා පූරණයට අනුබල දෙමින් බුද්ධත්වය දක්වා ආත්මයක් ආත්මයක් පාසා සංසාරය ඇවිද යන්නට විවරණ ලබම්වා. පින්වතිය, ඔබගේ ප්‍රාර්ථනයද ඉෂ්ට සිද්ධ වන්නේය. තවුසාණෙනි, මැය ඔබට සමසිත් ඇති, මනා දැකුම් ඇති, පිය තෙපුල් බනන ප්‍රිය භාර්යාවක වන්නීය. බැරි තැන රහසේ හැඬුවා පෙර සංසාරේ ඇසුර මතක් වී. මම ඔබ සමග සංසාරය සැරිසරන්නම්. වසර මැද වෛශාඛ මසක සෑම ආත්මයකම ඔබගේ ස්වාමි පුරුෂයා වෙන්නම්. සිරිමත් බවක් නැති දෙවෙන ළඳක අබිනිෂ්ක්‍රමණ මා බුද්ධත්වය ප්‍රාර්ථනා කරන තැනෙත්තෙක්. පුතු රාහුල රාජ මැදුරේ ඔබ අතර තපසට යා හැකිය. කියන්න හද ගැඹුරේ ඇස්, ඉස්, මස්, ලේ පමණක් නොව ඔබ වධූ දරුවන්ද දන් දිය හැකිය. එහිදී ඔබට දරා ගන්නට සිදුවන දුක් ගැහැට අනන්තයි, අප්‍රමාණයි. කාන්තා පින්කඳ පුදන්නේ උතුම් රාහුල මාතා කරන්න අපබෝධ දුක ලොන සාන්තා මම ඒ සියලු දුක් ගැහැට දරා ගන්නම්. පෙර භව භව ඇගේ ඔබගේ බුද්ධත්වයේ සෙවණ ඇල වෙන්නම්. සිත කය වචන තිදොරා ගරු කළ ඇයට පව මුනිඳු භගවා වෙලා භික්ෂුණියක් ලැබුවා අබව අරහා.